හලෝ අද යනවා මගේ රෝස මල් වගාවේ හරිම සුවඳයි රෝස මල් වගාවම පල්ලෙහාම මල් වෙල කඩන් ආ මල් මේ දින්නේ ඒ කඩන් ආපුවා තමයි මේ රෝස පෙති ඒ කඩන් ආපුවා දැන් මම කරන්නේ මේ රෝස පෙති මේවා කඩනවා මේ මොකල්ල කඩලා ගන්නත් පුළුවන් මලින් මොහොම මල් තල තමයි ගන්න වෙන්නේ රෝස පෙති මේ ගාඩන් අතුරෙන් කපන්න බෑ මොකද සමහර ඒවල මේ පොට්ටු දිනවා ඒක නිසා මේ පිපිච්ච මල් විතරක් මම පිපිච්ච මල් විතරක් මෙහෙම කරලා මොකද්ද මේ අරගෙන රෝස පෙති ටික මම වේල ගන්න හදන්නේ දැන් පේනවනේ කොච්චර කඩලා දිනවා කියලා ඇත්තටම ඉතින් ගොඩාක් රෝස පෙති දිනවා මම ඒක කඩලා වේලලා පැකට් කරනවා ඔයාලට පැකට් එකක් එහෙම ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න සපයනවා ඒ කියන්නේ ලංකාවට ආපුලා දෙනවා පුළුවන් දුර ඉන්නවා නම් ළඟ ඉන්නවා නම් මම මේවා අරන් යනවා ලංකාවට මේවා වේලලා මොකද මගේ ගාඩන් එකේ හරිම සුවඳයි ඉතින් ඒ නිසා මේ ඔක්කොම බල්ලා ඉතින් පුළුවන් තරම් කඩා ගන්නවා ඉතින් අද යන්නේ මගේ මේ ඒවනේ කලු ප්‍රමාණය ගොඩක් කඩලා දිනවා ඉතින් රෝස මල් කුමාරයා රෝස මල් කඩන්නේ කුමාරයා නෙවෙයි ඉතින් කලු කුමාරයා මොකද සුවඳ හරිම සුවඳයි උඹේම තමයි ඉන්නේ ඒවා කඩන්න වෙලාවක් නැහැ ඒක කඩන්නේ දෙන්නේ නැහැ ඇත්තට කඩන්න ඕන දැන් ඉතින් මල් පර වෙන කාලේ හරි ඒකයි මත් ග්ලව්ස් දා ගන්න ඕනේ නැත්තම් මේ කටු වලට මගේ රෝස මල් කියලා නෑ. හරි එතන ෆ්‍රෙන්ඩ්ලි නෑ මල් ලස්සන වාට රෝස මල්. ඒක කටු ගන්නවා. මගේ අත රෝස මල්ට වඩා සින්දුවක් අධ්‍යයක් තියෙන්නේ. ඉතින් ඒක ආරක්ෂා කරගත්තා මේ ඉන්නේ ටික අත්නග මම වාට මේ කියන්නේ ඉස්තරේ. මේවා කඩලා මම වේලනවා කියලා මට කිව්වා. වේලලා පැකට් කරලා සමහර අය මම හදලා මේකෙන් කොට්ටයක්. කොට්ටෙට දාලා මම දාගන්නේ රෝස මල් වලට තමයි. ඉතින් රෝස මල් විස්තරේ අවයව පෙන්නන්න මම ඉස්සරහ ගාඩන් අර පල්ලෙහාත් කඩන් ආව එකයි මේ තියෙන්නේ වෙනස් මල් පෙති මේ ඔක්කොම හරිම තම හරිම සුවඳක් තියෙන්නේ ඒගොල්ලන් පස්සේ මම හිතන්නේ මේ සුවඳ දීවි ඉතින් අවදින මේක පිරෙන්න කඩලා වේලනවා එහෙනම් මේකට ඇතුළු වෙන තැන තියෙන රෝස මල් ටික ඒක වෙනම වර්ගයක් මේ මෙතන තියෙන්නේ තවත් වර්ගයක් මොනවද රෝස මල් තියෙන්නේ මේ තවත් මේ වෙනම රෝස මලක් තනි වෙච්ච රෝස මලක් මේ සමනල් වෙනවා දැන් ලැබෙන්න මල් පිපිගෙන එන්නේ එන්න සමනල් ඒ අතරම තියෙන තමයි ඉතින් ආසයි දින රෝස මල් දකිද්දි කව රෝස මලේ මේ තමයි මගේ ලස්සන රෝස මල් ටික. රෝස මල් ටිකයි චුට්ටයි තියෙන්නේ. රෝස මල් වන කටු හරි පරිස්සමෙන් ඕනේ කඩා ගන්න. එහෙනම් රෝස මල් වීඩියෝ එක ඉවරයි මගේ ගාඩන් එකේ. බයි බයි.